මාසෙකම ඕඩර්ස් ටික එකතු කරගෙන එක දවසක කුරියර් එකට දාලා වටේට පාර්සල් තියාගෙන බොරුවට ෆොටෝස් දාන පුරුද්දක් අපිට නම් නෑ. ඉතින් ඔන්න කස්ටමර්ස්ලා රවට්ටගෙන පාර්සල් පහු කර කර රවට්ටන පුරුද්දක් අපිට නෑ. අපේ ඩේලි ගිහපු ඕඩර්ස් වලින් ටිකක වීඩියෝ විතරයි මෙතන තියෙන්නේ. සමහර ඒ වගේ වීඩියෝවත් ෆොටෝස්වත් මෙතන නෑ. ඉතින් මේ අවුරුදු කාලේ ගිහපු පාර්සල් වල ෆොටෝස් වීඩියෝස් වලින් චූටි ප්‍රමාණයක් තමයි මේ තියෙන්නේ. ඉතින් කස්ටමර් රෑ 1ට 2ට 12ටද කීයටද ඕඩර් එක දාන්නේ ඒක කන්ෆර්ම් වුණ ගමන්ම අපි පාර්සල් එක හදලා කුරියර් එකට ආපු ගමන්ම දීලා කස්ටමර්ස්ලා අතට ඉක්මනටම පාර්සල් ලැබෙන්න සැලැස්සුවා. ඉතින් මේ වගේ ෆීඩ්බැක් ගොඩාරියක් තියෙනවා. මං ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට ඒ ෆීඩ්බැක් ටිකත් දාන්නම්. ඉතින් ඒ වගේම ඔයාලට නිවුස් එකක් කියන්න ඕන. ඉන්දියාවෙන් බැංකොක් වලින් ඉම්පෝට් කරපු ඩ්‍රෙස් ඒවා ඔපාර අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ නම් ගණන් චුට්ටක් වැඩි මීට වැඩිය. ඒ නිසා ඔන්න ඕන අය දැම්ම ෆලෝ කරලා තියාගන්න අපිව. හැබැයි අපි පුළුවන් තරම් අඩුවට තමයි දෙන්නේ. ඉතින් ඒ ආරංචියත් එක්ක ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඉතින් ඒ වගේම මගෙන් ඕඩර්ස් දාපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් ගිහින් එන්නම්. බයි.